ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයාලට අරගෙන ආවේ අපිට ගෙදර හදාන්න පුළුවන් ලුණු රස බිස්කට් එකක්. ඉතින් මේක ඔයගොල්ලන් හැමෝටම හදාන්න පුළුවන් අවශ්‍ය කරන දේවල් මම ඔයගොල්ලන්ට දැන් කියන්නම්. ඉතින් පොඩ්ඩ ගොඩක් ආස කරයි ඔයගොල්ලන්ට පුළුවන් හදලා බලන්න. මුලින්ම මම මද රස්නේ වතුර මිලිලීටර් 180ක් ගන්නවා. ඒකට ඊට්ස් තේ හැඳි එකක් ගන්නවා. ඊට පස්සේ එකටම එකතු කරනවා සීනි මේස හැඳි එකක්. මේ ටික හොඳට කලවම් කරගෙන පිටි ග්‍රෑම් 250ක් එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට කැමති පිටි වර්ගයක් ගන්න පුළුවන්. බේකින් පවුඩර් තේ හැඳි 4න් එකක්. ලුණු මේස තේ හැඳි භාගයක්. බේකින් සෝඩා තේ හැඳි 4න් එකක් මේ ටික එකතු කරලා කලවම් කරනවා චුට්ටක්. ඊට පස්සේ එකට එකතු කරගන්නවා තෙල් මේස හැඳි 3ක්. ඉතින් ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරලා අතේ ඇලෙන්නේ නැති විදිහට පිටි එක අනා ගන්න ඕනේ. මේ විදිහට හොඳට අනාගෙන ලෑල්ලක තියලා මම මේක කොටස් දෙකකට වෙන් කරනවා. මොකද තුනී කරගන්න ඕන නිසා මේ බිස්කට් එක ගොඩක් තුනී නිසා දෙකකට පිටි ටික දෙකකට වෙන් කරලා තමයි තුනී කරගන්න මේ විදිහට. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට තුනී කරලා බිස්කට් ටික කපා ගන්න. ඉතින් බිස්කට් කටර් එකක් නැතිනම් ඕගොල්ලන්ට පුංචි බෝතල් මුඩියක් උනත් අරගෙන කපා ගන්න පුළුවන්. මේ විදිහට මම බිස්කට් ටික කපා ගන්නවා. ඊට පස්සේ මම ටූත් පික් එකක් අරගෙන මෙන්න මේ විදිහට හිල් ටිකක් හදා ගන්නවා බිස්කට් වල. ඊට පස්සේ තෙල් තේ හැඳි එකක් අරගෙන වතුර මේස හැඳි එකක් අරගෙන කලවම් කරලා ඒක තමයි මම මේ බිස්කට් උඩින් ගාන්නේ. ඊට පස්සේ මම මේකට ලුණු ටිකකුත් උඩින් ඉහ ගන්නවා මේ විදිහට. ඉතින් මේක ලුණු රසට හදන නිසා සීනි ගොඩක් එකතු කරන්නේ නැහැ. සීනි මේස හැන්දයි එකතු කරේ ඒකනොත් ඔයගොල්ලන්ට අඩු ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. මම ගත්ත පිටි ප්‍රමාණයට තේ හැඳි එකක් වගේ එකතු කරලා හදන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේක බේක් කරනවා. මම බේක් කරන්නේ විනාඩි 10ක් 15ක් විතර සෙල්සියස් අංශක 180ට. ඉතින් ඕගොල්ලන්ට බේක් කරන්න අවන් එකක් නැතිනම් ඕගොල්ලන්ට පුළුවන් ලිපේ හදන්න. මම ඕගොල්ලන්ට කලින් ලිපේ හදන බිස්කට් රෙසිපි එකක් ගෙනත් තියෙනවා. ඒක බලලා ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට පෑන් එකක ලිපේ හදන්න. මොකද මේක ගොඩාක් තුනී බිස්කට් එකක්. ඉතින් ඕගොල්ලන් ලිපේ හැදුවා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හදා ගන්න පුළුවන්. මම ගොඩාක් හදපු නිසා මේ විදිහට අවන් එකේ හදාගත්තේ. ඉතින් මේක සති දෙකක් තුනක් වුණත් තියාගන්න පුළුවන්. හැබැයි හුලම් වදින්න නැති වෙන්න හොඳට වහලා තියාගන්න ඕනේ. ඉතින් හරිම රසයි ඇත්තටම මේක. අපේ ගෙදර නම් බබලා දෙන්න මාස කරනවා. ඔයගොල්ලන් හදලා බලන්න. එහෙනම් ආයෙමත් දවසක ඔයගොල්ලන්ට තව රෙසිපි එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන් හැමෝටම.